साधु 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 नमस्कार වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි සාදු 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 අපට බුදුරජාණන් වහන්සේ වදාළ උතුම් සද්ධර්මයේ මතකට දුන් උතුම් තිසරණේ මතකට දුන් අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා සාදු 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 ශ්‍රද්ධාවන්ත පින්වත්නි බුදුරජාණන් වහන්සේ සරණ යන්නට ලැබීම උතුම් සද්ධර්මයේ සරණ යන්නට ලැබීම ආර්ය මහා සංඝරත්නයේ සරණ යන්නට ලැබීම ලෝ අතිශයින්ම දුර්ලභව ලැබෙන දෙයක්. ලෝකේ අතිශයින් දුර්ලභ රත්නයන් තමයි ත්‍රිවිධ රත්නය. පින්නතුනි තෙරුවන් සරණ නිසා ජීවිතයට සැලසෙන යහපත මනින්නට මින්මක් නැහැ. ඒ තෙරුවන් ගුණ කඳ අප්‍රමාණ නිසා. අප්‍රමාණ ගුණයෙන් යුතු ඒ තිසරණේ යමෙකුට සරණ කරගන්න ලැබුණොත් එයින් ලැබෙන පිහිට උපකාරය පමන කළ නොහැකි. පින්නතුනි බුද්ධ ශාසනයේ පිහිට පිළිසරණ ලබන්න බුදුරජාණන් වහන්සේ වැඩ සිටින කාලෙදී අවස්ථාව ලැබෙද්දී ඒ පිහිට මගහැරුණු අවස්ථාවක් තියෙනවා. එහෙම පිහිට මගහැරිලා මනුස්ස ජීවිතේ වරද්දාගත්තට පස්සේ ඒ අය උපදිනවා දුගති ලෝකවල. പ്രേත ලෝකේ, නිරේ, තිරිසන් ලෝකේ. මේ දුගති ලෝකවල උපදිනවා. එහෙම මනුස්ස ජීවිතේ වැරදිලා හැබැයි പ്രേත ලෝකෙ ඉපදෙද්දී දුගතියේ තියෙන ආදීනව දකිද්දී පිය දකිද්දී එලොව ගියාට පස්සේ තමන්ට සිහිය ඉපදිලා බිය තැති ගැනීමටපත් වෙලා මනුස්ස ලෝකෙ සිහි කල්පනාවෙන් ඉන්න අයට පාර වරද්ද ගන්න එපා කියලා දෙන කතාවක් තමයි අද අපි ඉගෙන ගන්නෙ. මේ සඳහන් වෙන්නේ විමානවත්තු പ്രേතවත්තු පොත් වහන්සේගේ പ്രേත ලෝකේ പ്രേතෙක් කියන කතාවක්. හැබැයි මේකේ කතාවක් නෙමෙයි. ධර්මයේ හැසිරෙන්න විස්තර කියලා දෙනවා. තෙරුවන් සරණ යන්න, සිල්වත් වෙන්න, මනුස්ස ජීවිතේ වරද්දා ගන්න එපා කියලා කියනවා. මේ ඇතුළත් වෙන්නේ പ്രേතවත්තු කොටසේ නන්දක പ്രേතවත්වට. ඒ නන්දක කියලා කියන්නේ പ്രേත ලෝකෙ ඉපදෙන්න කලින් මනුස්ස ලෝකේ රජ කෙනෙක් යටතේ හිටපු ඇමති කෙනෙක්. ඒ රජ කෙනෙක්ගේ ප්‍රධාන අමාත්‍ය මණ්ඩලයේ සේවා කටයුතු කරපු කෙනෙක් තමයි මේ නන්දක කියලා කියන්නේ. ඉතින් මේ නන්දක මනුස්ස ලෝකෙ ඉන්න කාලේ පින්පව් ගැන, එලෝ මෙලෝ ගැන, ඒ වගේම
ඔය කර්මඵල විපාක පිළිගැනීමක් තිබෙන්නේ නැහැ. මෙහෙම හිටපු නන්දක මනුස්ස ජීවිතේ වැරදිලා දුගතිය උපන්නා. අන්න එදා තමයි සිහිය ඉපදුනේ. ඉතින් මේකේ සඳහන් වෙනවා සුරට්ට කියලා ජනපදයක් තිබුණා. ඒට අධිපති වූ පිංගල කියලා රජ කෙනෙක් හිටියා. ඔහු මවිර රජුරවන්ට උපස්ථාන කරන්ට ගිහින් ආපහු සුරට්ට ජනපදයට ආවා. ඒ කියන්නේ ධර්මාශෝක රජතුමාගේ කාල වෙනකොට මේ සිදුවීම වෙන්නේ. ඉතින් ධර්මාශෝක රජතුමාට උපස්ථානයට ගිහිල්ලා ඒ රාජකීය සත්කාර සම්මාන දක්වලා ආපහු පිටත් වෙලා මේ සුරට්ට කියන ජනපදයේ ඉන්න පිංගලක කියන රජතුමා ආපහු තමන්ගේ යානාවෙන් ආපහු එනවා. ඉතින් ඒ වෙලාවේ ගිනි මද්දාහන වෙලාවේ හොඳටම රස්නේ තියෙන වෙලාවක තමයි දවාලේ පිටත් වෙලා එන්නේ. ඉතින් එහෙම එනකොට ඒ වෙලාවේ රජතුමා සිත්කලු භූමියකට පැමිණුණා. ඒක ප්‍රේතෙක් විසින් මවාපු නිර්මාණයක්. මවපු මාර්ගයක්. හරි රමණීය දැකුම් කළු මාවතක්. ඔහු ඒ මාවත දැක්කා. දැන් ආපහු වෙන අතරමඟදී රජතුමා දැක්කා ලස්සන මාවතක්. ඒ පළාතේ ගස් කොළන් හොඳට පිරලා තියෙන හොඳ සුන්දර මාවතක් තියෙනවා. ඒ ලස්සන පාර දැකලා රජතුමා රියදුරාට අමතලා කියනවා පින්වත් රියදුර මේ මාර්ගය හරි අපූර්වයි නෝය. කිසි බයක් නැහැ. සුවසේ යන්න පුළුවන්. උවදුරුත් නැහැ. මේ මාර්ගයෙන් යන්න. මේ මාර්ගයෙන් අපිට යනකොට අපිට සුරට්ට ජනපදයේ ළඟටම යා ගන්න පුළුවන් කියලා කිව්වා. ඉතින් සුරට්ට අධිපති රජතුමාගේ අර පිංගලක රජතුමාගේ සිවුරංග සේනාවන් ඒ සමගම අර මාවතෙන් පිටත් වෙලා ගියා. මේ පාරේ ඉස්සරහට ලස්සනට පේනවා වනාන්තර පරිසරයක් වගේ තියෙනවා. ඉතින් මෙහෙම යද්දී එකපාරම එතකොට බියෙන් තැතිගත්තු එක පුරුෂයෙක් රජුරවන්ට කෑ ගහලා කියනවා රජතුමනි හරි බියජනක වැඩක් නෙවෙයි වෙන්නේ. ලොමු දහගම් වෙන වැඩක් මේ වෙලා තියෙන්නේ. අපි නපුරු මාවතකට වැටිලා තියෙන්නේ. අපිට පාර වැරදිලා. ඉස්සරහට යන පාර නම් පේනවා. හැබැයි ආපු පාර පේන්නේ නැහැ කිව්වා. පාර ඉස්සරහට යනකොට ලස්සනට පේනවා. ආපු පාර පේන්නේ නැහැ. පිටිපස්සෙන් ඒ ආපු පාර පේන්නේ නැහැ නෝය කියලා රජතුමාට කිව්වා. අපි නපුරු මාර්ගයකට වැටිලා ඉන්නේ. ප්‍රේතයින්ගේ සමීපයට අපි වැටිලා ඉන්නේ. ප්‍රේතයින්ගේ අමනුස්ස ගඳත් හමාගෙන එනවා. මහා දරුණු විලාපත් ඇහෙනවා. දැන් ප්‍රේතයින්ගේ දරුණු විලාප, ඒ අමනුස්ස ගඳත් එනවා. අපි මේ නම් වැටිලා ඉන්නේ නපුරු මාර්ගයකටයි. හොඳ පාරකට නම් නෙමෙයි කියලා කිව්වා. අපි නපුරු මාර්ගයකට වැටිලා ඉන්නේ. ප්‍රේතයින්ගේ සමීපයට වැටිලා ඉන්නේ. ප්‍රේතයින්ගේ අමනුස්ස ගඳත් හමාගෙන එනවා. මහා දරුණු විලාපත් ඇහෙනවා. එතකොට ඔහු එතාගේ පිට උඩ නැගලා සතර දිසා හොඳට බැලුවා. රජතුමා හතර වටේ හොඳට බැලුවා. බලද්දී රමණීය නුගරුකක් දැක්කා. සිත් කළු සෙවණ තියෙන නුගරුකක්. නිල් වලාකුලක් වගේ බබලන පලාතම ලස්සන වෙලා ගිය විශාල නුගරුක්ෂයක් තියෙනවා දැක්කා. රජතුමා රියදුර ඇමතුවා. අර මහ විශාලයට පේන නිල් වලාකුලක් වගේ තියෙන වලාකුලක පැහැයගත්තු අර දේ මොකද්ද? රජතුමනි, ඒක නුගරුකක්. හොඳ සිත්කලු සෙවණ තියෙනවා. ඒ නිල් වලාකුල වගේ වලාකුලක පැහැයෙන් යුක්තව තියෙන්නේ විශාල නුගරුකක්. එතකොට සුරට්ට රජතුමා ඒ නිල් වලාකුලක් වගේ පැහැයෙන් පෙනෙන වලාකුලක පැහැ සටහන් ගත්තු ඒ විශාල නුගරුක ළඟට ගියා. රජතුමා එතාගේ පිටින් බැස්සා. නුගරුක ළඟට ගියා. ඇමතියන් සහිතව පිරිවර සේනාව සහිතව නුගරුක් සෙවණේ වාඩි වුණා. එතන පුරෝප පෙන් භාජනයකුත් තියෙනවා. මිහිරි කැවුම් තියෙනවා. රජතුමා මේවා දැක්කා.
සියලු ආභරණ වලින් සැලසුණු දෙවියෙක් වගේ කෙනෙක් ආවා. ඇවිදින් සුරට රජතුමාට මෙහෙම කිව්වා. රජතුමනි, ඔබට යහපත් පැමිණීමක් වේවා. ඔබේ මේ ගමන නපුරු පැමිණීමක් නෙමෙයි. රජතුමනි, මේ පෑන් පානය කළ මැනව. මේ කැවුම් වැළඳුව මැනව කියලා අර ආනුභාව සම්පන්න දෙවියෙක් වගේ කෙනෙක් අර නුගරුක්ෂේ මතුවෙලා කිව්වා මේ පෑන් තියෙනවා, පෑන් බොන්න. මේ හොඳ ප්‍රණීත කැවුම් තියෙනවා, මේ කැවුම් කන්න කියලා. ඇමතියන් සහිතව පිරිවර සේනා සහිතව සුරට්ට රජතුමා පෑන් වැළඳුවා. කැවුම් අනුභව කළා. මෙහෙම කිව්වා. ඔබ දෙවි කෙනෙක්ද? ගාන්ධර්වයේද්ද? එහෙම නැත්නම් පුරින්දද නම් වූ සක් දෙවිදුද? අපි මේ ගැන නොදැනයි අහන්නේ. ඔබ කවුරු කියලාද අපි දැනගන්න ඕන. ඔබ කවුරු කියලාද දැනගන්න ඕන. ඔබ දෙවි කෙනෙක්ද ගාන්ධර්වයේද නැත්නම් සක් දෙවිදුද? මේ තරම් ආනුභාව සම්පන්නව මේ නුගරුක්ෂයේ අසල මේ විමානයට අධිපතිව ඉන්නේ කියලා හෙව්වා. මහරජ මන් දෙවි කෙනෙක් නෙවෙයි. මං ගාන්ධර්විකුත් නෙමෙයි. පුරින්දද නම් වූ සක්‍ර දේවේන්ද්‍රයත් නෙවෙයි. මං പ്രേත ලෝකෙ ඉපදිච්ච പ്രേතෙක්. සුරට්ට ජනපදයේ ඉඳලායි මෙහි ආවේ. ඔබ ඉස්සර සුරට්ට දේශයේ ඉන්නකොට මොන විදිහේ සිල්වතෙක්ද? මොන විදිහේ යහපත් ගතිගුණ ඇතිව හිටියද? මොන වගේ උතුම් ජීවිතයක්ද ගෙව්වේ? ඔබට මොන වගේ ආනුභාවයක්ද තිබ්බේ කියලා අහනවා. සතුරන් দমনය කරන රට දියුණු කරන රජතුමනි, ඇමතිවරුනි, සේනා පිරිසත්, පුරෝහිත බ්‍රාහ්මණයන් මේ හොඳින් අහන්න. දේවයනි, මං සුරට්ට දේශයෙන් ආපු පවිටු සිත් ඇති කෙනෙක්, මිත්‍යා දෘෂ්ටික කෙනෙක්, දුස්සීල කෙනෙක්, කෑදර කෙනෙක්, අනුන්ට නින්දා අපහාස කර කර හිටපු කෙනෙක්. දන් දෙන උදවියගේ පින්කම් කරන උදවියගේ ඒ බොහෝ දෙනාගේ පින්කම් මම වැළැක්වුවා. අනුන් දෙන දාණයටත් මං අනතුරු කරන කෙනෙක් විදියට තමයි මනුස්ස ලෝකෙ හිටියේ. දන් දීමෙන් ලැබෙන විපාකයක් නැහැ. සීල් රැකීමෙන් නැති ඵලෙ මොකද්ද? ගුරුවර කියලා කොටසක් නැහැ. දමණය නොවි ඉන්න අය කවුරුන්ව නම් දමණය කරන්නද? ඉතින් එහෙම නිന്ദා අපහාස කර කර ඉන්න අය දමණය නොවි නොමගට වැටිච්ච කෙනෙක් ආයෙ සුමගට ගන්න ගොඩාක් අය උත්සාහ කරන්නේ නැහැ. ඉතින් කවුරු නම් මාව দমনය කරන්නද? හැම සත්‍යයක්ම එකිනෙකාට සමානයි. වැඩි හිටියන්ට මොනවට සලකනවද? බලයක් වීරියක් කියලා දෙයක් නැහැ. නැගී සිටීමේ පුරුෂ ධෛර්යය කියලා එකක් මොකටද? කියන්නේ බලයක් වීරියක් උත්සාහයක් අරගෙන අකුසල් වලින් නැගිටින්න, ධන දාන්නේ දියුණු කරගන්න, වැරදි හදාගෙන නිවැරදි වෙන්න උත්සාහ ගන්න මොනවටද? දානෙන් ලැබෙන ඵලයක් නන්නේ. වෛර කරපු උදවියට පින් වලින් සිදුවෙන්න පුළුවන්, පිරිසිදු වෙන්න පුළුවන් කොහොමද? එහෙම එකක් වෙන්න බෑ. මේ සත්‍යය ලැබිය යුතු යම් සැපක් දුකක් ලබනවා නම් සුභාදහමේ පරිණාම නියතියකට අනුව තමයි ඒක සිද්ධ වෙන්නේ. කියන්නේ සුභාදහමට අනුව වෙන්න තියෙන පිළිවෙලට කාලයත් එක්ක වෙලා යනවා මිසක් එහෙම එක එකනාට ඕන විදිහට වෙනස් වෙන්න පුළුවන්කම නැහැ කිව්වා. යම් කෙනෙක් තව පුරුෂයෙකු මරනවා නම්, එහෙම නැත්නම් හිස ගසා දානවා නම්, ඒ වගේ දරුණු වද බන්ධන දෙනවා නම් ශරීරයේ සත්තාකාර වූ ධාතු ස්වභාවයන් අතරින් තවත් ආයුධයක් ගියා විතරයි. මරුවා කියලා වෙන 아무තු පවක් නැහැ කිව්වා. එතකොට බලන්න මෙයා මේ රජතුමාගේ කාලේ හිටපු සෙම්පති කෙනෙක්. ඉතින් මේ නන්දක කියන සෙම්පතියා මනුස්ස ලෝකෙ ඉන්න කාලේ දරුවේ මේ වගේ අදහසක්. පින්පව් කිසි විපාකයක් නැහැ. අම්මා තාත්තට සැලකුවට වැඩි හිටියයට සලකද්දී ඇති විපාකයක් නැහැ. ඒවා පිළිගත්තේ නැහැ. මේ ජීවාත්මය කියන්නේ සිඳින්න පුළුවන් දෙයක් නෙමෙයි. මේක යම් කාලයක් ජීවිතය ගෙවනවාද ඊළඟට තව ජීවිතයක් ගෙවනවා. ඔහොම ජීවිතය යම් තාක් කාලයක් කල්ප 84000ක් කල් ආයුෂ කල්පයන්ගෙන් ආයුෂ ගෙව ගිහිල්ලා අවසාන ඉවර වෙලා යනවා. ඒ ඇරෙන්න මේක මේ පිනට පවට අනුව හැදිලා යන ගමනක් මේ තුල නැහැ. සසර ගමනක් කියලා දෙයක් නැහැ. එහෙම වෙනස් කරන්න පුළුවන් දෙයක් මේ ලෝකේ නැහැ කියලා තමයි
පිළි අරන් හිටියේ. මනුස්ස ලෝකේ ඉන්න කාලේ කාලා බීලා Tamanට ඕන විදියට ඉන්න පුළුවන් නම් එච්චරයි කියලා හිතුවේ. ඉතින් මෙහෙම හිතපු මේ සෙම්පති പ്രേත ලෝකෙ ඉපදෙද්දි මං ওই වගේ අදහස් දරාගෙන හිටපු නිසා මෙහි ඉපදුනේ කියලා අර රජතුමාට කියනවා. ඊළඟට කියනවා යම් කෙනෙක් මෝඩයෙක් වුණත් ඒ වගේම ඥානවන්තයෙක් වුණත් ඒ අය කවුරුත් මහා කල්ප 84 ලක්ෂයක් සංසාරයේ ගෙවලා ඉවරුණාට පස්සේ මේ දුක් අවසන් වෙලා යන්නේ. කියන්නේ ඉපදි යන්න තියෙන යම් කාලයක් තියෙනවා. ඒ කාලෙ ඉපදි ගියාට පස්සේ ඉවරයි. ආය කිසි දුකක් නැහැ. මේ සත්‍යයන්ගේ සැප දුක් ද්‍රෝණයකින් හරි කුල්ලකින් හරි මෙනපු දෙයක් වගේ. ඕවා ඔක්කොම දැනගන්න අවබෝධ කරපු අය විතරයි. අනෙක් සියලු දෙනාම බලවත් වෙලා මුලා වෙලා ඉන්නේ කියලා මේ මනුස්ස ලෝකෙ ඉන්න කාලේ එහෙම අදහසක් තමයි දැරුවේ. මං ඉස්සර ඔන්න ඔය වගේ මිත්‍යා දෘෂ්ටියක් දරපු කෙනෙක්. බලවත්ව මුලා වෙලා මෝහයෙන් වැහිලා හිටියේ. දුස්සීල වෙලා හිටියේ. කෑදර වෙලා හිටියේ. අනුන්ට නිନ୍ଦා අපහාස කර තමයි මම හිටියේ. දැන් මනුස්ස ලෝකෙ හිටපුව නන්දක මනුස්ස ලෝකෙදී ඔය වගේ ජීවිතයක් ගෙවුවා. පිම්පව් පිළිගැනීමක් නැහැ. සාමාන්‍ය ජීවිතයේ ගෙවන ස්වභාවයෙන්ම රැකී ආරක්ෂාවල් කරගෙන කාලා බීලා විනෝද වෙලා තමන්ගේ ජීවිතය ගෙවුවා. නමුත් මෙයා මනුස්ස ලෝකෙන් චුත වෙලා പ്രേත ලෝකෙ උපන්නා. പ്രേත ලෝකෙ ඉපදිලා කාලයක් ගියාට පස්සේ මෙයා අර නිന്ദා පහස් කර ඔහේ පව් කර හිටපු වගේ විපාක මතුවෙන්න ගත්තා. දැන් කියනවා තව 6 මාසයක් යන්නට කලින් මගේ මරණය සිද්ධ වෙනවා. එතකොට ඒකාන්තයෙන්ම කටුක වූ භයානක වූ දුක් ඇති නිරේටයි මං වැටෙන්නේ. මනුස්ස ලෝකෙන් പ്രേත ලෝකෙ ඉපදිලා ඉන්නේ. දැන් പ്രേත ලෝකෙ ඉඳලා තව මාස 6ක් ගියාට පස්සේ මට പ്രേත ලෝකේ යම් පොඩි හරි සුව පහසුවක් තියනවාද? ඒකත් නැතිව මං නිරේට ඇදගෙන වැටෙනවා කියනවා. ඒ නිරේ කොන් 4ක් තියෙනවා. දොරවලුත් 4ක් තියෙනවා. ඒවා කොටස් වශයෙන් ගානට බෙදලායි තියෙන්නේ. වටේටම තියෙන්නේ යකඩ පවුරක්. වහලා තියෙන්නේ යකඩ පියනකින්. ඒ අවීචි මහා නරකාදී ඇවිලෙන ගිනිදැල් හරීම සැරයි. ඒ යකඩ භූමියේ හැම තිස්සෙම යොදුන් 100ක් පුරාවට ඒ ගිනිදැල් පැතිරිලා තියෙන්නේ. යකඩ පියනකින් හැම පැත්තෙම වට වෙලා කාමර විදියට බෙදිලා වැහිලා තියෙන්නේ. ඒක හාත්පස ගිනි දැල් වලින් පැතිරලා තියෙනවා. දැන් මේ പ്രേත ලෝකෙ ඉන්න പ്രേතයාට නිරේ තියෙන නිරේ දුක පේනවා. ඒ නිරා දුක දකිද්දී මේ പ്രേතයා හොඳටම තැති ගන්නවා. බය වෙනවා. කම්පාවටපත් වෙනවා. මහරජතුමනි ඒ නිරේ අවුරුදු ලක්ෂයක් පැහිලා ගෙවුනාම එක පාරට මහා ශබ්දයක් ඇහෙනවා. එහි විඳවන්න තියෙන ආයුෂ ප්‍රමාණය අවුරුදු වලින් කියනවා නම් කෝටි ලක්ෂයක් වෙනවා. අවුරුදු කෝටි ලක්ෂයක් එහි ආයුෂ කාලේ ගෙවන්න වෙනවා. ඔය එහි තියෙන ආයුෂ ප්‍රමාණයයි. යම් කෙනෙක් කෝටි ලක්ෂයක් අවුරුදු නිරේ පැහිලා දුක් විඳිනවා නම් ඒ ඔක්කොම අය මිත්‍යා දෘෂ්ටික උදවිය. දුස්සීල උදවිය. ආර්යයන් වහන්සේලාට නිନ୍ଦා අපහාස කරමින් කල් ගෙවපු උදවිය. බලන්න බුදුරජාණන් වහන්සේ වදාලා යමෙක් මිත්‍යා දෘෂ්ටිකද දුසිල්වත්ව කාලය ගත කරනවද කර්මඵල පිළිගැනීමක් නැද්ද? මෙයා මනුස්ස ලෝකයෙන් චුත වෙලා මනුස්ස ලෝකයේ ආයුෂ ඉවරනාට පස්සේ නිරේවවා තිරච්ඡාන යෝනින්වා උපන්නෝති. නිරේ හෝ තිරිසන් ලෝකේ කරා යනවා. දුගතියේ තමයි උපත ලැබෙන්නේ. මොකද මිත්‍යා දෘෂ්ටික වීම, ඒ දුසිල්වත් වීම. කර්මඵල පිළිනොගෙන අන්ධ වෙලා වාසය කරන ජීවිතේ අන්ධ බව පිහිටලා තියෙන්නේ අර දුගති ලෝක කරා. ඒ මහා නිරේ දීර්ඝ කාලයක් දුක් විඳින්න සිද්ධ වෙනවා. මට එහෙ බොහෝ කල් දුක් විඳින්න නියම වෙලා තියෙන්නේ. මං කරගත්තු පව්වල විපාක තමයි. ඒ නිසා මං බලවත් ශෝකයකින් ඉන්නේ. මේක මගේ අම්මා තාත්තා නෑදෑයෝ
සහෝදර සහෝදරියෝ ළඟ හිටපු යාළුවෝ කරපු දෙයක් නෙමෙයි. මම කරගත්තු දෙයක්. ඉතින් ඒකේ විපාකේ මට විඳින්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒ මහා නිරේ දීර්ඝ කාලයක් දුක් විඳින්න සිද්ධ වෙනවා. මම කරගත්තු පව්වල විපාක තමයි. ඒ නිසා මං ගොඩාක් ශෝකයෙන් තමයි ඉන්නේ. මෙහෙම කියන මේ ප්‍රේතයා නිරේ විස්තර කියන ගමන් කියනවා. සතුරන් দমনය කරන රට දියුණු කරන රජතුමනි මේක අහන්න. ඔබට යහපතක් වේවා. රජතුමනි මට උත්තරා කියලා දුවක් ඉන්නවා. දුවක් ඉන්නවා කියලා දැන් උත්තරා කියන දුව ඉන්නවා කියද්දි රජතුමා දැනගන්න තියෙනම් මේ අහවල් කෙනා වෙන්නේ නැති කියලා. ඈ පින්කම් කරනවා. නිති පන්සිල් රකින්න. පොහොයට උපෝසත සිල් රකින්න. සීල සංවරයෙන් යුක්තව ඉන්නේ. දම්පැන් බෙදනවා. මිහිරි වචන කතා කරනවා. මසුරු නැති කෙනෙක්. බලන්න දුව එතකොට තාත්තා ඕනෑවට එපාවට හිටියට දුව එහෙම කෙනෙක් නෙමෙයි. දුව හොඳට සිල්වත් වෙලා ධර්මයේ හැසිරෙන කෙනෙක්. දුව ගැන කියනවා තාත්තා කියනවා එතකොට දැන් പ്രേත ලෝක ඉපදිලා තාත්තා. പ്രേතයා කියනවා ඈ හොඳට පින් කරන කෙනෙක්. නිති පන්සිල් රකින්නවා. සිල්වත්ව වාසය කරනවා. පොහොයට උපෝසත සිල් ආරක්ෂා කරනවා. සීල සංවරයෙන් යුක්තව ඉන්නේ. සිල්වත් බව රැකගෙන ඉන්නවා. සීල් සමාදන් වෙනවා විතර නෙමෙයි සීල සංවරයෙන් යුක්තයි. හොඳට සීලයෙන් සංවර වෙලා ඉන්නවා. ජීවිතේ වරද්දාගෙන නැහැ. ඈ දම්පැන් බෙදනවා. මිහිරි වචන කතා කරනවා. මසුරු නැති කෙනෙක්. දන් දීලා පින් කරගන්න කෙනෙක්. ඈ සිල්පද කඩා ගන්න නැතුව හික්මෙනවා. බලන්න. සිල් කඩා ගන්න අවස්ථාවයි. හැබැයි මෙයා සිල් කඩා ගන්න නැහැ කියනවා. දුව හොඳට සිල් රකින්න කෙනෙක් කියනවා. අනික් පවුල් වලටත් මොලොක් කෙනෙක්. ඒ කියන්නේ අනිත් අයටත් පවුල් වල නෑ හිත මිතුරු අනිත් අයට සලකනවා. උදව් උපකාර කරනවා. ඒ වගේ මෑ ශ්‍රීමත් ශාක්‍ය මුනීන්ද්‍ර වූ සම්බුදුරජාණන් වහන්සේගේ උපාසිකාවක්. බුදුරජාණන් වහන්සේ සරණ ගිය ශ්‍රාවිකාවක්. බුදුරජාණන් වහන්සේගේ උපාසිකාවක්. සිල්වත් වූ භික්ෂූන් වහන්සේ නමක් ගමට පිණ්ඩපාතේ වැඩියා. නෙත් සංගල බිමට යොමු කරගෙන හොඳ සිහියෙන් යුක්තව ඉඳුරන් රැකගෙන සංවරවයි වැඩියේ. ගෙපිලි වලින් පිණුසිඟා වඩිද්දී ඒ නිවසටත් වැඩියා. මහරජතුමනි ඔබට යහපතක් වේවා. උත්තරාර භික්ෂූන් වහන්සේව දැක්කා. ඕ පුරෝපු පෙන් බඳුනකුයි මිහිරු කැවුමක් ඒ භික්ෂුවට පූජා කළා. ස්වාමීනි මගේ පියාණන් කලුරිය කළා. ඔහුට මේ පින පැමිණේවා කියලා පින් අනුමෝදන් කළා. ඒ පින් දීපු මොහොතේම මට ඒ පුණ්‍ය විපාකේ ලැබුණා. වෙසමුණි රජුරුව වගේ මං කැමති විදිහට සැප අනුභව කරනවා. සතුරන් দমনය කරන රට දියුණු කරන රජතුමනි මේ අසනු මැනව. දෙවියන් සහිත ලෝකයාට අග්‍රවන්නේ බුදුරජාණන් වහන්සේ කියලයි කියන්නේ. රජතුමනි අඹදරුවන් සමගම ඔබේ බුදුරජාණන් වහන්සේව සරණ යන්න. බලන්න පින්වතුනි මේ ප්‍රේතයාට අර ප්‍රේතයාගේ විමානයේදී විශාල පෙන් බඳුනක් ලැබිලා අර පුණ්‍ය 이르දියට අනුව කැවුන් මැවෙන්න හේතු වෙච්ච පිනක් තිබ්බා. තමන්ගේ දුව මනුස්ස ලෝකෙ හිටියේ. මනුස්ස ලෝකෙ ඉන්න දුව තමන්ගේ මිය පරලෝකීය තාත්තගේ නමින් අර පිණ්ඩපාතේ වැඩම කරන සංවරව වැඩි අර ස්වාමීන් වහන්සේට පෙන් වාජනයක් පූජා කළා. කැවුමක් පූජා කළා. මම මේ කරපු පින මගේ තාත්තගේ නමින් පිහිටාවා කියලා ඒ පින මිය පරලෝකීය තාත්තට අනුමෝදන් කළා. ඒ පුණ්‍ය විපාකයේ ලැබපු ප්‍රේතයා ඒ විමාන ප්‍රේතෙක් බවට පත් වුණා. ඒ කියන්නේ පුණ්‍ය 이르දියකුත් තියෙනවා. හැබැයි කරපු කර්ම විපාකයට අනුව විඳවන දේ විඳවනවා. නමුත් අර පිනේ විපාකයක් ලබන්න අවස්ථාව තිබිලා. ඉතින් ඒ ප්‍රේතයා තමයි මේ කියන්නේ. ඒ පින් දීපු මොහොතේ මට ඒ පුණ්‍ය විපාකය ලැබුණා. වෙසමුණු රජුරුව වගේ මං කැමති විදිහට සැප අනුභව කරනවා. වෙසමුණි රජුරුව කියන්නේ සතරවරම් දෙව් රජවරුන් යටතේ මේ බෝමස් දෙවිවරුන්ගේ සතරවරම් දෙව් රජවරුන්ගේ යක්ෂ සේනාවට අධිපති දෙව් රජු.
ඉතින් ඒ දිව්‍ය රජුරුවන් වගේ මම දැන් මේ පුණ්‍ය 이르දිය ලබන්නේ කැමති විදියට සැප විපාක ලබන්නේ ඒ දුව කරපු පිනේ අනුමෝදන් වීමෙන්. ඒ පින් අනුමෝදන් කරපු එකේ විපාකෙන් තමයි මම මේ විදියට ලැබුවේ. ඉතින් මේ රජතුමාට කියනවා සතුරන් দমনය කරන රට දියුණු කරන රජතුමනි මේ කහන්න. දෙවියන් සහිත ලෝකයාටම අග්‍ර වෙන්නේ බුදුරජාණන් වහන්සේ කියලයි. ඒ බුදුරජාණන් වහන්සේ කියලයි මම කියන්නේ. රජතුමනි අඹදරුවන් සමගම ඔබත් ඒ බුදුරජාණන් වහන්සේව සරණ යන්න. දැන් මේ රජතුමාගේම ඇමති කෙනෙක් වෙලා හිටපො කලින් හිටපු කෙනෙක් තමයි මේ කියන්න රජතුමාට රජතුමනි ජීවිතේ වරද්ද ගන්න එපා. තුන් ලෝකේම අග්‍ර වෙන්නේ බුදුරජාණන් වහන්සේ. ඒ දෙවියන් සහිත ලෝකයේ අග්‍ර වෙන බුදුරජාණන් වහන්සේ ඔබ සරණ යන්න. ඒ බුදුරජාණන් වහන්සේ සරණ යාම ජීවිතයට ආරක්ෂාවක්මයි. ඊළඟට කියනවා ආර්ය මාර්ගයේහි ගමන් ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි ඒ ධර්ම මාර්ගයන් අතර අග්‍ර වෙන්නේ. ඒ අමා නිවන ස්පර්ශ කරන්නේ ඒ ආර්ය මාර්ගයෙන්. රජතුමනි අඹදරුවන් සමගම ඔබ ඒ උතුම් ශ්‍රී සද්ධර්මයේ සරණ යන්න. බුදුරජාණන් වහන්සේගේ ධර්ම රත්නය ඔබ සරණ යන්න. ඒ සරණ ඔබට බොහෝ කාලයක් යහපත පිණිස පවතිනවා. ආර්ය මාර්ගයේ ගමන් කරන 4 දෙනෙක් ඉන්නවා. ඵලයේ පිහිටලා ඉන්න මාර්ගයේ ගමන් කරන ඒ ශ්‍රාවක සංඝ රත්නේ සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් කියන මාර්ගස්ත වූ ඵලස්ත වූ ශ්‍රාවක සංඝ රත්නේ. ඒ ශ්‍රාවක සංඝ රත්නේ තමයි ඍජු සිත් ඇති ප්‍රඥාවන්ත සීලවන්ත සමාහිත සිල් ඇති සිත් ඇති ආර්ය මහා සංඝ රත්නේ. රජතුමනි අඹදරුවන් සමගම ඔබේ ආර්ය මහා සංඝ රත්නේ සරණ යන්න. ඉක්මනින්ම සතුන් මැරීමෙන් වළකින්න. ලෝකෙහි සොරකම් කිරීම දුරු කරන්න. මත්පැන් බොන්න එපා. බොරු කියන්න එපා. තමන්ගේ බිරිඳගෙන් පමණක් සතුටු වෙන්නේ. පන්සිල් පද 5 හොඳට රැක ගන්න. ජීවිතේ වරද්ද ගන්න එපා. ප්‍රමාද වෙලා පස්සේ මං වගේ පසුතැවෙන්න එපා කියනවා. එතකොට රජතුමා කියනවා පින්වත් යක්ෂය ඔබ මගේ යහපත කැමති කෙනෙක්. පින්වත් දෙවිය ඔබ මට හිත කැමති කෙනෙක්. මං ඔබේ වචනේ ඉෂ්ට කරනවා. ඔබ මගේ ආචාර්යවරයා වෙන්න. මං බුදුරජාණන් වහන්සේව සරණ යනවා. අනුත්තර වූ ශ්‍රී සද්ධර්මයේ සරණ යනවා. නරෝත්තමයන් වහන්සේගේ ශ්‍රාවක සංඝ රත්නයත් මං සරණ යනවා. ඉක්මනින්ම සතුන් මැරීමෙන් වළකිනවා. ලෝකෙහි සොරකම් කිරීම දුරු කරනවා. මත්පැන් බොන්නේ නැහැ. බොරු කියන්නේ නැහැ. තම බිරිඳගෙන් පමණක් සතුට වෙනවා. මං පන්සිල් හොඳින් ආරක්ෂා කරගන්නවා. මං බුදුරජාණන් වහන්සේගේ ශාසනයෙහි සිත් තලවාගෙන ඉන්නේ. මහා වාතයක් හමාගෙන ඇවිදින් බොල් වී ගහගෙන යනවා වගේ වේගවත් සැඩපහරක් තිබෙන ගංගාවේ තනරොඩු ගහගෙන යනවා වගේ මං ඔය පවිතු මිත්‍යා දෘෂ්ටි වමනය කරලා දානවා. ආයේ මිත්‍යා දෘෂ්ටි පැටලෙන්නේ නැහැ. මට ඔබ අනුකම්පා කළා. මං ඔබේ වචනේ විශ්වාස කරනවා. මෙහෙම කියපු සුරට රජතුමා ඒ පාපී ආකල්ප වලින් වැළකීලා භාග්‍යවතුන් වහන්සේට නමස්කාර කළා. රථයට නැගලා ආපහු පෙරදිග දිසාවට පිටත් වෙලා ගියා. මේ රජතුමා බොහෝ කාලයක් තෙරුවන් සරණ ගිහින් සීලේ පිහිටියා. සිල්වත් වුණා. ධර්මයේ හැසිරුණා. එතකොට එහෙම තෙරුවන් සරණ යන්න දහමේ පිහිටන්න මේ රජතුමාට අවස්ථාව ලැබුණේ අර ප්‍රේතේ කියපු කතාව අහලා. බලන්න එතකොට manuss ලෝකෙ ඉද්දි ජීවිතේ වැරදුනා. manuss ලෝකේ වැරදිලා ප්‍රේත ලෝකෙ ඉපදුනා. ඒ නන්දක ප්‍රේතයා ප්‍රේත ලෝකෙ ඉපදිලා කියනවා අනේ මම manuss ලෝකෙ හිටියා. මම manuss ලෝකෙ ඉන්න කාලේ පින්පව පිළිගත්තේ නැහැ. මෙලොව පරලොව පිළිගත්තේ නැහැ. අපාය දිවි ලෝකව කොහෙද තියන්නේ කියලා හිටියේ. නිරේ කියලා ලෝකයක් ගැන පිළිගත්තේ නැහැ. ප්‍රේත ලෝකෙ වැටුණාට පස්සේ බොහෝ දුක් විඳින්න වෙනවා කියලා පිළිගත්තේ නැහැ. ඒත් දැන් මං හැබැයිම ප්‍රේත ලෝකෙ ඉපදිලා ඒ දුක විඳිනවා.
පින්වත් රජතුමනි, ඔබ මනුස්ස ලෝකෙද්දි ජීවිතේ වරද්දා ගන්න එපා. මොකද මට තව මාස 6යි പ്രേත ලෝකයේ ආයුෂ ගෙවන්න තියෙන්නේ. പ്രേත ලෝකයේ විමාන പ്രേතයා විදිහට ඉන්න තියෙන මාස 6ක කාලයක්. ඊට පස්සේ කාටවත් වළක්වන්න බෑ. මම නිරේ උපදිනවා. කර්මානුරූපව නිරේ ඉපදුනාට පස්සේ ගොඩාක් දුක් විඳින්න වෙනවා. ඒ මහා නිරේ, අවීචි මහා නිරේ ගිනිදැල් හරි සැරයි. කොටස් වශයෙන් ගානට බෙදලා තියෙන්නේ. හාත්පසින්ම වට වෙච්ච යකඩෙන්. උඩින් යකඩ පියනකින් ආවරණය වෙලා මේ වැහිච්ච නිරේට වැටුනහම මම අවුරුදු ගාණක් විඳවනවා. අවුරුදු 100,000 ගාණක් නෙවෙයි, ලක්ෂ ගාණක්, කෝටි ගාණක්. එහෙම බොහෝ කාලයක් පැවුනට පස්සේ තමයි ආයේ මනුස්ස ලෝකෙ එන්නේ. ඉතින් මම මේ විඳින දුක ගැන දැනගන්න. මට අනාගතේ විඳින්න තියෙන දුකක් දැන් පේනවා. ඒ නිසා මනුස්ස ලෝකෙද්දී ජීවිතේ වරද්දා ගන්න එපා කියලා මේ ප්‍රේතයා අර රජතුමාට කතා කරලා කිව්වා. ඉතින් මේ කහපු පිංගලක රජතුමා බුදුරජාණන් වහන්සේව සරණ ගියා. ධර්මයේ සරණ ගියා. ශ්‍රාවක සංඝරත්නයේ සරණ ගියා. තෙරුවන් සරණ ගිහිල්ලා ධාර්මික ජීවිතයක් ගත කරා. බොහෝ දම්පෙන් පූජා කරලා පින් කරගත්තා. ජීවිතයේ යහපත ආරක්ෂාව සලසගත්තා. පින්නතුනි බලන්න එතකොට දැන් මනුස්ස ලෝකින් අපිට මේ പ്രേත ලෝකේ විස්තර මේ වගේ පේන්නේ නැහැ. ඔය ඉඳලා හිටලා අහන්න හම්බෙන ඔය බැඟට പ്രേතෙක් වැහිලා. එහෙම නැත්නම් ඔය දේවාලික කෑ ගහලා පින් ඉල්ලලා ඔය වගේ දෙයක් අහන්න ලැබෙයි. හැබැයි ඇස් දෙකින් අපිට මෙහෙමයි විපාකي කියලා පේන්නේ නැති නිසා මනුස්ස ලෝකේ සමහර අය මේකෙන් මත් වෙනවා. අපිට දැන් මේ සැප සම්පත් ලැබිලා තියෙන අපි කරපු පින් වලට කියලා දන්නේ නැත්නම් ඒ සසරේ කරපු පිනේ විපාකයක් මේ භුක්ති විඳින්නේ කියලා දන්නේ නැත්නම් තියෙන කාලේ කාලා බිලා ඉඳී. හැබැයි මේ පින ගෙවිලා යන වෙලාවක් එනවා. ඒ වෙලාවට තමන්ගේ යට තියෙන්නේ පවණක් මතුවෙන්න බුදුරජාණන් වහන්සේ වදාලා ඒ කාර්යයට අලු යට තියෙන ගිනි පිපුරු වගේ මතුවෙලා පත් වෙන්න ආපු වෙලාවට පත් වෙනවා. ඒ නිසා ඒ වගේ පවක් මතුවෙන්න අපේ ජීවිතේ තියෙනවා නම් අභ්‍යන්තරේ ඒ පවේ විපාකේ මතුවෙන වෙලාවට දෙන්න උත්තර නැහැ. පිහිටක් නැහැ. ඒ නිසා පින්නතුනි ජීවිතේට ආරක්ෂාව කැමති කෙනා ප්‍රමාද නොවි කුසල් දියුණු කරගන්න ඕන. මොකද කෙනෙක් ධර්මයේ පිහිටලා නැති, පින්පව් ගැන විශ්වාසයක් නැති අය අහන්න පුළුවන් කෝ එහෙනම් ඔය කරන පින් වල විපාක පේන්නේ නැහැ. එහෙම කියන අය ඉන්නවනේ. එතකොට ඒ කර්මඵල විපාක පිළි නොගන්නා උදවිය හරියට ඇස් අන්ධ වූ අය වගේ කියනවා. උපතින්ම ඇස් අන්ධ කෙනෙකුට ඇතාගෙන කියපු කතාව අහලා තියෙනවනේ. ඇතෙක් ළඟට ගිහිල්ලා අන්ධ පිරිසක් එක්කගෙන ගිහිල්ලා ඇතාගේ නකුඩෙන් අල්ලන්න කිව්වා. එක්කෙනෙකුට නකුඩ අත ගාලා එක්කෙනෙක් කිව්වා ඉදලක් වගේ කිව්වා. තව කෙනෙක් ඇතාගේ කකුලෙන් ඇල්ලුවා. කකුලෙන් අත ගාලා බලලා කිව්වා ඇතා වංගෙඩියක් වගේ කියලා. තව කෙනෙක් ඇතාගේ බඩෙන් අත ගෑවා. එයා කිව්වා විශාල කළු ගලක් වගේ කියලා. හොඬෙන් අත ගෑවා. එයා කිව්වා තව විදිහකට. ඉතින් මේ විදිහට මේ අතගෙන එක එක විදිහට කිව්වා. අන්ධයෝ ඇතාගෙන කිව්වා වගේ ලෝකයේ ඇත්ත නොදැක කර්මඵල විපාක ගැන දැනගෙන ලෝකයේ ගැන කියලා දෙන බුදුරජාණන් වහන්සේලාගේ ඒ ධර්මයේ ඇත්ත ගැන නොදැන යමෙක් පින්පව් ගැන පිළිනොගෙන වාසය කරයි නම් එයා මෙලව කාලා බීලා ඔහේ ජීවිතේ ගෙවලා පරලෝට වැටුණාට පස්සේ අඬන්න වෙන්නේ Tamanටමයි. බුදුරජාණන් වහන්සේ නමක් ලෝට පහළ වෙලා මේ සසරේ ඇත්ත කියලා දෙනවා. සාමාන්‍ය මේකේ මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපි මනුස්ස ලෝකේ මධ්‍යස්ථ වූ විපාකයක් ලබනවා. පිනත් මිශ්‍ර වූ පවත් මිශ්‍ර වූ විපාක ලබනවා. දැන් මනුස්ස ලෝකෙම සමහර අය ඉන්නවා කන්න බොන්න නැහැ. එදා වේල හොයාගන්න නැහැ. දැන් අප්‍රිකානු රටවල ගානා වගේ දුෂ්කර රටවල් තියෙන්නේ. කන්න බොන්න විදිහක් නැතුව කුණු කානුවල කුණු ගොඩවල් අවුස්සනවා. ඉන්දියාවෙත් තියෙනවා සමහර පැතිවල. කුණු ලොරි පිටින් ගෙනල්ලා දාද්දී කුණු කඩුව අවුස්සනවා. රේක්ක උදළු අරන් ගිහිල්ලා කෑම ටිකක් හොයාගන්න. ආහාර පොදක් නැහැ. මනුස්ස ලෝකේ මේ වගේ දුක් විපාක විඳින අය දැක්කට පස්සේ මේ තියෙන പ്രേත ලෝක කියලා කියයි. නෑ පින්නතුනේ. එහෙනම් പ്രേත ලෝක ඉපදුනාම කොහොම විඳින්න වෙයිද කියලා හිතන්න. මනුස්ස ලෝකෙත් මේ වගේ පින්පව් අඩුකම් වෙනස්කම් තියෙනවනේ. ඊළඟට තව සමහර අය ඉන්නවා සාමාන්‍ය සැප සම්පත් තියෙන කාලා බීලා අඩුපාඩු නැතුව දැන් ලංකාවේ සාමාන්‍ය ජීවිතයක් ගෙවනවා. ඊළඟට තව භවභෝග සම්පත් හොඳට තියෙන
පුණ්‍ය විපාකයක් සසරේ ලැබිච්ච අයත් ඉන්නවා. හැබැයි මේ මනුස්ස ලෝකෙ විඳින සම්පත් අනුව එයා ඒවට අනුව ජීවිතය ගෙවනවා මිසක් එයාට පේන්නේ නැහැ පරලෝ ගතිය. ඒක මතුවෙන්නේ මරණාසන්න කාලෙ වෙද්දී. පව් කරගත්තු අයට පවේ විපාක මතුවලා එද්දී කෑ ගහන අවස්ථා අපි අහලා තියෙනවා. නිරේ ඉපදිලා. නිරේ උපදින්න ඕන්න මෙන්න ලකුණු මතුවලා කෑ ගහනවා. ඔන්න මාව ඇදගෙන යන්න එනවා කවුද? රෑ හීනෙන් බය වෙලා කෑ ගහනවා නැගිටිනවා. ඒ වගේ වෙච්ච අවස්ථා අපි අහලා තියෙනවා. එතකොට එහෙම වෙන්නේ මනුස්ස ලෝකේ වරද්දගෙන පින්පව් පිළිගන්නේ නැතුව. ඊළඟට පුණ්‍ය විපාකයට අනුව දෙව්ලොව උපදිද්දිත් ඒ ලක්ෂණ දකින්න ලැබෙනවා සමහරුන්ගේ. ඉතින් අද කාලේ බොහෝ විට දකින්න ලැබෙන්නේ අන්න අහවල් සීයා කතා කළා. අහවල් ආච්චි කතා කළා. ආන් අර දොර මුල්ලේ ඉන්නවා. මෙන්න මෙතන ඉඳලා කෑ ගහනවා. මෙන්න අඬ ගහනවා මට. දැන් එන්න කියනවා. සිහි විකල් වෙලා ඇයි මරලා තෝනි දීලා කෑ ගහලා බය වෙලා සිහි විකල් වෙලා ඉන්නේ. ඒ වෙලාවේ හැමෝම ජීවිතය අවසන් වෙලා අර പ്രേත ලෝකික දුගති ලෝකික ඇදිලා ගිහිල්ලා කාගෙන් නම් පිහිටක් ලබන්නද? එහෙම කොයිතරම්නම් වෙනවද? බුද්ධ ශාසනයක් පිහිටලා තියෙන ධර්මයක් පිහිටි රටේ ඉන්න අපිටත් ඒ වගේ විපත් ඇති වුණොත් ඇති යහපත මොකද්ද? මනුස්ස ජීවිතයේ ඇති වැදගත්කම මොකද්ද? ඒ නිසා පින්නතුනි අපි ඒ ඍණමටපත් නොවෙන්න දුක් විපාක ඇති දුගතියකට වැටෙන්නේ නැති වෙන්න ජීවිතයේ යහපත සලස ගන්න ඕන. මනුස්ස ලෝකේ මධ්‍යස්ථ විපාක ලබන තැන. ඒ වගේම പ്രേත ලෝකේ ඉපදුනාට පස්සේ ආත්පසින් දුක, බඩගින්න, පිපාසය, කැම්බීම හරි හැටි නෑ. යන්නේන මං නෑ. කෙහෙටු වෙලා කර කියා ගන්න දෙයක් නැති දුක් විපාක ලබනවා. ඊළඟට නිරේ ඉපදුනාට පස්සේ ආත්පසින් දුකම විතරක් පිරීලා. දැන් මේ പ്രേතවත්වයේ විස්තර තියෙනවා. මම പ്രേත ලෝකෙ ඉපදිලා ඉන්න പ്രേතෙක්, විමාන പ്രേතෙක් වෙලා ඉපදිලා හිටියේ. යන්තම් මනුස්ස ලෝකෙ ඉන්න දුව පිනක් කරලා පින් අනුමෝදන් කරා. ඒ නිසා මට ඒ පින ලබන්න යම් අවස්ථාවක් තිබිලා ඒ පිනේ විපාක ලැබුවා. හැබැයි ඒ පිනේ විපාකත් ලබන්න පුළුවන් මාස 6යි. මේ මාස 6 ඉවර වුණාට පස්සේ ආයේ പ്രേත ලෝකෙන් නිරේට චුත වෙනවා. ඒ යන්න තියෙන තැන පේනවා. බලන්න වෙනස. මනුස්ස ලෝකේ නිරේ පේන්නේ නැහැ නේ හැම නිතර. දැන් මාස 6ක් තියා නිරේ දුක්, නිරා දුක් පේනවා. ඔබ අහවල් තැනට තමයි ඇදලා දාන්නේ කියලා. බේරෙන්නද? ආයේ පින් කරන්නද? ඒකනේ කෑ ගහලා කියන්නේ අනේ මම මනුස්ස ලෝකෙට ගියොත් ආයේ පින් කරගන්න. ජීවිතය ආරක්ෂා කරගන්න කියලා. එතකොට බලන්න ජීවිතේ වැරදුනාට පස්සේ වෙන පැත්ත. ඒ වගේම ජීවිතේ යහපත සලසගත්තට පස්සේ මෙලොවදී බොහෝ පින් දාම් කරගෙන දන් දීලා එයාගේ ජීවිතයට එකතු කරගත්තු පිනින් සිල්වත් වෙලා වාසය කරොත්, තෙරුවන් සරණි පිහිටලා හිටියොත්, ධාර්මිකව ජීවිතය ගත කළොත් අන්න එයා මෙලොව හැර පරලෝට යනකොට සුගතිය කරා යනවා නිදා පිබිතියා වගේ. ඒ අය පිළිගන්නේ හරියට දුර රටක ඉඳලා එන කෙනෙක් දැන් පිට රටකට ගිහිල්ලා බොහෝ කාලයක් ඉඳලා අවුරුදු ගාණක් රස්සාවල් කරලා වැඩ කරලා ලංකාවට එනවා. ලංකාවට එද්දී ඒ කෙනාව පිළිගන්න තමන්ගේ නෑදෑයෝ, නෑ හිත මිතුරන් පිරිවර ගිහිල්ලා ඉන්නවනම් ඒ කෙනාට ගොඩාක් සතුටක්. දැන් නෑදෑය වාහනයක් අරගෙන ගිහිල්ලා එයාව එක් කරගෙන ඇවිල්ලා කන්න බොන්න දීලා සත්කාර කරලා සලකනවා. අන්න ඒ වගේ දුර රටක ඉඳලා එන ඥාතියෙක් පිළිගන්න ඉන්නා වගේ තමන් කරගත්තු පින විසින් තමන් මෙලොව හැර පරලෝට යද්දි පිළිගන්නවා. මේ පිනේ විපාක ගැන පිළිගැනීම තියෙනවා නම් ඒ කෙනා කල්පනා කරනවා අපි මනුස්ස ලෝකේ පුංචි කාලයක් ගෙවන්නේ අවුරුදු 60ක් 70ක් 80ක් ගෙවයි. සංසාර ගමන අවුරුදු 100 දහස් ගණනින්, ලක්ෂ ගණනින්, කල්ප ගණනින් ගෙවාගෙන ඉන්නේ. එහෙම කල්ප ගණනින් ගෙවාගෙන ඉන්න සංසාර ගමනේ මනුස්ස ජීවිතේ පුංචි කාලයක්. හැබැයි මේ පුංචි කාලේ තීරණය කරනවා තමන්ගේ මෙලොව හැර පරලෝට යන ගමන. පරලෝ යහපත සලසා ගන්න ආකාරය මේ පුංචි කාලේ තීරණය කරනවා. ඒ නිසා අපට ලැබිලා තියෙන අල්ප ආයුෂ කාලෙකින් යුතු මේ ජීවිත කාලේ හැරිලා බලද්දි ඉවරයි පින්වතුනි. දැන් බලන්න මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 60ක් 70ක් 80ක්. මේ නොඑක් ව්‍යසන ඇවිල්ලා වයසට ගිය අය ජීවිත අවසන් වෙලා යනවා. අපේ ජීවිත ආයුෂ කාලේ බැලුවොත් මේ අවුරුදු 15 20 30 ගෙවිලා යන්නේ හැරිලා බලද්දි ඉවර වෙලා. ආපහු හැරිලා බලද්දි අපේ පුංචි කාලේ අද ඊ වගේ. ඉතින් මෙහෙම ජීවිතේ ඉක්මනින් ගෙවිලා යද්දි මේ ලැබිච්ච පුංචි කාලේ අපිට ලොකු වාසනාවක් ලැබිලා තියෙනවා.
බුදුරජාණන් වහන්සේගේ සරණ ලැබිලා. ඒ උතුම් සද්ධර්මයේ සරණ ලැබිලා. ආර්ය මහා සංඝරත්නයේ සරණ යන ලැබිලා. සීලයෙන් ජීවිතය ආරක්ෂා කරගන්න පිළිවෙල අහන්න ලැබෙනවා. සිල්වත් වාසය කරන්න සිල්පද කඩාගන්න එපා කියලා අහන්න ලැබෙනවා. එහෙම වැරදුනොත් මෙන්න විපාක කියලා අහන්න ලැබෙනවා. ඒවා අහන්න ලැබි අපේ ජීවිතේ නොමගට ඇදිලා ගියෝ කවුද එන්නේ අපිව බේරගන්න? ඒ නිසා වෙන කෙනෙකුට අපිව බේරගන්න බෑ. තමන්ගේ යහපත ආරක්ෂාව සලස ගන්න තියෙන්නේ තමන්ටමයි. තමන්ගේ පිහිට පිළිසරණ ආරක්ෂාව තමන් සලසා ගත්තොත් මෙලොව හැර පරලොවට යද්දී පරලොව සුගති රැකවරණ සලස ගන්න ලැබේ. දෙව්ලොව පිහිටක් පිළිසරණක් ලබා ගත්තොත් මේ ධර්මයේ හැසිරෙන ආයමත් යම් ඉඩක් ලැබේවි. ඒ නිසා ජීවිතේ වරද්ද ගන්න නැතුව මෙලොව තියෙන සම්පත් වලට මත් වෙලා මේ ලෝකේ කරන කියන දේවල් ගැන පමණක් නොසිතා මෙලොව පරලොව දෙලොවම ගැන හිතලා කර්මඵල ගැන පිළි අරගෙන ඒ ගැන විශ්වාසයෙන් යුතුව මෙලොව වගේම පරලොව යහපත පිණිස ඕන කරන උපකාර සලසගෙන මෙලොවත් පරලොවත් දෙලොවම යහපත සලසගෙන ජීවිතයට ආරක්ෂාවක් ඇති කරගන්න. ඒ ආරක්ෂාව තමයි Tamanට මෙලොව පරලොව දෙලොව පිහිට තියෙන්නේ. ඒ නිසා තෙරුවන් සරණේ පිහිටි කෙනෙකුට ආරක්ෂාවක් තියෙනවා. පරලොව දුගතියකට නොවැටෙන්න. සුගති රැකවරණ සලසා ගන්න. ආර්ය සත්‍ය අවබෝධ කරගන්න. සතර අපායේ වැටි කෙලවරක් නැතුව මහා සාගරේ පරදන්න කඳුළු හලහලාපු සංසාර ගමනේ නිදහස් වෙන පිහිට සලසා ගන්න ෂේම භූමිය ලැබෙනවා. ඒ නිසා ඔබ හැම දිනාට තෙරුවන් සරණ තුල පිහිටලා පරලොව දුගතිවල තියෙන දුක් විපාක ආදීනව තේරුම් අරගෙන සුගති රැකවරණ සලසා ගන්න. සසරේ තියෙන භයංකර බව තේරුම් අරගෙන ධර්මයේ පිහිට ලබා ගන්න. තෙරුවන් සරණින් සිල් ගුණ ධම් ආරක්ෂා කරගෙන පින් දාම් රැස් කරගෙන මෙලොවත් පරලොවත් දෙලොවම යහපත සලසා ගන්න. මේ ශ්‍රවණය කළ සියලු දහම් කරුණු හැම දිනාට එකසේ උපකාර වේවා. සාදු සාදු සාදු.